ඒ පොඩ්ඩි වැඩ වගේනේ. මොකද කරන්නේ? මං නම් කියන්නේ මේ වගේ නංගි කෙනෙක් ඉන්න ඕනේ හැම අයියා කෙනෙක්ටම. බලන්න කෝස් එකේ නෝට් ටික, කෝස් එකේ ඇසයින්මන්ට් ටික හැම එකම ආයි තිතට අකුරට නූලට වෙනවා. ඔව් ඉතින් ඔයා ඡන්ද ඉල්ලපු දවසකට මං ලේකම් තමයි. දැන් උඹ කියන්නේ දැන් ඔය ලේකම් ධුරේ වැඩි කරනවා කියලා උඹ හිතන් ඉන්නේ. අනිවාර්යයෙන්ම මට පත් වීමක් දෙන්න ඕන. මං ඡන්ද ඉල්ලුවොත් ඒක බලාගමු ඈ. අනිවාර්යෙන් දෙන්න ඕන. ලියන් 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 දැන් ලියන්. මේ අත් අකුරු ලස්සනට ලියවෙන්න ඕනේ සුපිරියට මුතු කැට වගේ. මගේ ඔయిత වැඩිය ලස්සන අත් අකුරු. යාළුවන්ට පෙන්නුවොත් යාළුවෝ හිනා වෙන්නේ කොහෙන්ද කියලා හිතාගන්න. හරිද? බලපන් මගේ අත් අකුරු ලස්සන නැද්ද කියලා. සුපිරි අත් අකුරු තියෙන්නේ. ආ වෙන්න. බලපන් ඈ. ඒවා තමයි යකෝ ඉස්සර පුරාණ රජවරු ලියන අත් අකුරු. පෙන්නන්න. මේ මගේ, මේවා මගේ. මේ මගේ. මේ මට ජර්මන් ටෙක් එකෙන් ගහනවා. මොකෝ වහපන්. ඔක අයින් කරපන්. හරි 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 කරන්න වැඩේ කරන්න. ටක් ගාලා කරන්න. යංකෝ. ඔයාට ලේකම් තනතුරක් මං දීලා ඔයා ඔය වීඩියෝ එකට, ඔය වීඩියෝ එකට අග තනතුරු කරලා වීඩියෝ එකේ විතරයි ඔය රජෙක් වගේ ඉන්නේ නැත්තම් අම්මට සිරි අනේ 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 කොණ්ඩේ රඳින්නම් යමු මොනවද උනේ එහෙම. ඔය වීඩියෝ තමයි ආදරේ බලන්න උතුරන්න. වීඩියෝ එකට විතරයි ඔය. උම්මා.